ඔයාගේ ගෙදර අයිනේ ඔය ගෙදර වත්තේ පැල වර්ග ලස්සනට කපලා නඩත්තු කරන්න ගන්න සාමාන්‍ය මොන වගේ ටූල්ස්ද? අද මම ඔයාලට පෙන්වන්න යන්නේ වෘත්තීමය විදියට. වෘත්තීමය විදියට අතු වර්ග කපන්න පුළුවන් සොලියුෂන් දෙකක්. <laughs> ඔයාගේ ගෙදර වැට අයිනේ පඳුරු පැල වර්ග විවිධ ආකාරයෙන් කපලා ලස්සනට තියාගන්න විශේෂයෙන්ම නිර්මාණය කරපු ටූල්ස් දෙකක් තමයි මේ තියෙන්නේ. මේ තියෙන ප්‍රිසිෂන් කට් එක. මේ තියෙන නේචර් කට් එක. මේ දෙකම ගාඩිනා. ගාඩිනා කියන්නේ ජර්මන් සන්නාමය යටතේ එන ටූල්ස්. මේක ග්‍රිප් එක නම් හදලා තියෙන්නේ ප්ලාස්ටික් වලින්. අල්ලන්නත් ලේසි. මෙයාලා කියලා තියෙන විදිහට අර ඔයගොල්ලන් ගෙවත්තේ මල් පැල තියෙන්නේ. ඔයාලන්ට ඕන හැඩයකට කපන්න මරු ටූල් එක. ගාඩිනා නේචර් කට් එක නම් හදලා තියෙන්නේ මේ ග්‍රිප් එක ලීයෙන්. හයියයි. ඔයාලට දැක්කම තේරෙනවා කලින් එකට වඩා මේක පොඩ්ඩක් ලොකුයි කියලා. බලමු. මට හිතෙන විදිහට මේකෙන් ලොකු ගස්වල අතු එහෙම කපන්න පුළුවන්. ඒකටම ගැලපෙන ටූල් එක. මේ දෙකම පොඩ්ඩක් එළියට ගිහලා පාවිච්චි කරලා බලමු. ඔයාගේ ගෙවත්ත ලස්සනට පිරිසිදුව ආකර්ෂණීය විදිහට තියාගන්න නම් ට්‍රිමින් ටූල්ස් ගොඩාක් වැදගත්. ඉතින් ගාඩිනා H clippers precision cut එකයි නේචර් කට් එකයි කියන්නේ කල් පවතින විශ්වාසනීය නිෂ්පාදන දෙකක්. ඉතින් මේ ගාඩිනා නිෂ්පාදන මිලදී ගන්න ළඟම තියෙන හන්ටර්ස් ශාඛාවකට යන්න. www.hunters.lk website එකෙන් ඔන්ලයින් ඕඩර් කරන්නත් පුළුවන්. ඒ වෙබ්සයිට් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාලා තියන්නම්. මතක ඇතුව අපි සබ්ස්ක්‍රයිබ් කරන්න. ගෙවත්තේ වැඩ සරල කරගන්න තෝරගන්න ගාඩිනා.